Hey everyone, welcome to YouTube, welcome to Pixelvoiz, capturing the spirit of the moment. ඔයාලා දැන්ටමත් මගේ මේ වීඩියෝ එක බලන්න ෆොටෝග්‍රැෆි සම්බන්ධව අල්මක් ආසාවක් තියෙන නිසානේ මාත් ඔයාලා වගේම ෆොටෝග්‍රැෆි වලට ආසයි. ෆොටෝග්‍රැෆි කියන කලාව විනෝදාංශයක් විදිහට කරන පුද්ගලයෙක්. ඔයාලට මගේ Pixelvoiz Instagram page එක follow up කරන්න කියලා මම ආයෝජනය කරනවා. එහිදී ඔයාලට දැකන්න ලැබෙයි මගේ photography portfolio එක. පුළුවන් නම් ඔබේ අදහස් කමෙන්ට් කරන්න. ඒක මට ගොඩාක් ප්‍රයෝජනවත්. ඉතින් මං හිතනවා ෆොටෝග්‍රැෆි කියන දේ හුදෙක් විනෝදාංශයක් විදිහට ආරම්භ කළාට සමහරට ඔබ සිතුවන්නේ තැනක දවසක නවතී කියලා. මගේ මේ වීඩියෝ එක බලන හැමෝටම සහ පොඩි නංගිලා මල්ලට මම ආරාධනා කරනවා YouTube channel එකට subscribe කරන්න. මා සමග රැඳී සිටින්න. මා සමග ඔබේ අදහස් share කරගන්න.